හලෝ ළමයි, කොහොමද ඔයාලට? Welcome or welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් මම හදන්න යන්නේ vision board එක. I know මම කලින් හදලා නැහැ ඇත්තටම. To be honest, I'm never created a vision board. But 2026ට මං හදන්න යන්නේ. එහෙනම් අපි පටන් ගමු විෂන් බෝඩ් එක හදන්න. මං ප්‍රින්ට් අවුට් කරලා ගෙන්න ගත්තා. Yeah, let's do it. මං ප්‍රින්ට් අවුට් අරගෙන එන්න කියලා දුන්න ටික මදි කියලා මට පස්සේ හිතුණා. ඊට පස්සේ හොඳ වෙලාවට මං කලින් මගේ කාමරේ ලස්සන කරගන්න කියලා ප්‍රින්ට් අවුට් කරගෙන ආපු කොළ දෙක තුනකුත් තිබ්බා. ඉතින් ඒ ඔක්කොම එකතු කරලා තමා මං අද මගේ විෂන් බෝඩ් එක හදන්න යන්නේ. රෑ හීනයක් වාගේ ජීවිතේ මාගේ වේදනා පාවෙලා මාගෙන් මිදුනේ අනන්තයක් නොදුටු නිල් අහසේ පාවී කඩදාසියක් සේ යන්නම් සීමා මායිම් කෝ සංසාරේ මාගේ දෑතේ වෙලිලා මේ වාගේ ආවේ ඔබ මා සමගින් එන්න විඳගන්න මේ.